පින්වත්නි මේ සංස්කාර හරි පුදුම සහගතයි. ඒවායේ හැසිරීම අපිට හිතා ගන්නවත් බෑ. කෙනෙක් හොඳට වතපිළිවෙත දියුණු කරගෙන ඉඳලා ඔන්න එයාට ආයෙ වරදිනවා. ආයෙත් කොතනින් හරි පොඩකින් හදාගෙන ආයෙත් වරදිනවා. ඉතින් මේක මහා පුදුම දෙයක්. දැන් උදාහරණයක් විදිහට කෙනෙක් හොඳට බුදුගුණ කිය ඉන්නවා. සද්ධාවෙන් වත්පිළිවෙත් කරගෙන කොයි වෙලාවෙත් බුදුගුණ කියා වට සාදුකාර දිදී ඉන්නවා. ඔන්න එයා මැරෙනවා. මැරිලා මනුස්ස ලෝකෙට එනවා. මනුස්ස ලෝකෙට එනකොට හොඳ කටහඬක් තියෙනවා. ඇයි අර පෙර බුදුගුණ කියා භාග්‍යවතුන් වහන්සේ කෙරේ පැහැදිච්චකම ඇතුළේනේ යා ජීවත් උනේ. ඔන්න මනුස්ස ලෝකෙට එනවා. දැන් මේ මනුස්ස ලෝකෙට එනකොට එයාට මිහිරි කටහඬක් පිහිටනවා. ඊට පස්සේ යා මොකද කරන්නේ? ඔය කාමයේ අවුස්සන, කෙලෙස් අවුස්සන ඒවා වෙනුවෙන් එයාගේ කටහඬ පාවිච්චි කරනවා. පෙර මහා සද්ධාවට ලැබුණු කටහඬ, පෙර සංස්කාරික ප්‍රතිලාභය අසීමිත මිලකට විකුණන්න පටන් ගන්නවා. වේදිකාවල විකුණනවා. ඊට පස්සේ ධර්මයේ නැහැ. ඊට පස්සේ ආයෙ මැරිලා ඔන්න ඊට පස්සේ අය අර කාමයන්ගේ ඇවිස්සුවේ, කෙලෙස්නේ ඇවිස්සුවේ. ඒවට අනුරූපීව බොහොම දුර්වල තැනක ඔන්න ආයෙ ඉපදිනවා. බොහොම දුර්වල තැනක. ඒ කෙලෙස් අවුස්සා හිටියා. අර සද්ධාවට ලැබිච්ච කටහඬ විකුණුවා. ඉතින් විකුණලා ඊට පස්සේ ඔන්න ආයෙත් අමාරුවෙන් ඔන්න කොහෙන් හරි මොකක් හරි කුසලයක් පෑදිලා ආයෙත් ගුණධර්ම දිනුවා ආයෙත් ওই විදියටම කැරකි ඉන්නවා. ඔන්න ඕක තමයි අපිටත් වෙන්නේ. අපි හිතුවට අද අපිට ශ්‍රද්ධාව තියෙනවා. අද අපි දිනු කරන ශ්‍රද්ධාව අපිට යහපතක් කරයි කියලා හිතුවට එහෙම යහපතක් වෙන මට්ටමේ වටපිටාවක් හැදුනත් ධර්මයේ නැති වුණොත් පින්වත්නි යා බලාගෙන ඉද්දි කඩාගෙන වැටෙනවා. එයා කඩා වැටෙන්න ගොඩාක් හේතු නැහැ. ඕකම තමයි අපිට වෙන්නේ. ඉතින් සමහර විට අපි මේ කාලේ වඩන දේවල් නිසා අපිට බොහොම යහපතක් වුණත් ඒ යහපත තුලින් අපිට ප්‍රතිලාභයක් හදාගන්න බෑ. දැන් කෙනෙක් හොඳට මල් පහන් පුදාගෙන ඉන්නවා. හොඳට මල් පහන් පූජා කරනවා, උදේ හවස පූජා කරනවා. ඔන්න එයා ඒකේ අනුරූපී කුසල සංස්කාරයේ බලවත් වෙලා එයා මෙහෙට එනවා. හරි ලස්සනට කොණ්ඩේ තියෙනවා. හරි ලස්සනට හම තියෙනවා. හරි ලස්සනට ඇස් දෙක තියෙනවා. ඊට පස්සේ අර ධර්මයේ නැති වුණොත් එහෙම යා මොකද වෙන්නේ? එයාගේ ඒ ලස්සන ඇස් දෙක, එයාගේ ලස්සන අංගපසංග සද්ධාවට හම්බුනේ. ඊට පස්සේ යා කාමයන් අවුස්සන්න ඒක පාවිච්චි කරනවා. ගොඩාක් ඔය දැන් ඉන්න නලු නිලියෝ පවා ඒ කාලේ හොඳට සද්ධාව වඩපු අය. දැන් තියනවද මොකක්වත් නැහැ. ලස්සන රූපයක් තියෙනවා සමහර අයට. ඒ සසර සද්ධාවට ඔක හම්බ වෙලා තියෙන්නේ. දැන් කිසි සද්ධාාවක් නැහැ. කෙනෙක්ගේ රාගය අවුස්සන්න යාගේ කොණ්ඩේ පාවිච්චි කරනවා. කෙනෙක්ගේ රාගය අවුස්සන්න යාගේ ඇස් දෙක බැල්ම පවා කෙනෙක්ගේ රාගය අවුස්සනවා. එතකොට මොකද වෙන්නේ? ඒකෙන් ගොඩ නැගිච්ච අනුරූපී සංස්කාරයන් සමහර විට යාව ගෙනියන්නේ තිරිසන් ලෝකෙට. සමහර වෙලාවට යාව ගෙනියන්නේ දුගතියට. අර තිරිසන් ලෝකෙට ගියත් සමහර අර ජීවිත දෙකකට විතර උඩදී සද්ධාව වඩපු එක නිසා ඉතින් ඒ සද්ධාව ඇසුරු කරගත්ත තැන්වල එක්ක පාන්සලක උපදිනවා බල්ලෙක් වෙලා. කොයි වෙලාවෙත් බුද්ධ මන්දිරය දිහා බලාගෙන ඉන්නවා. ඒ බැල්ම පවා යාව සුගතිය ගෙනියනවා. ආයෙත් වරදිනවා. ඕක තමයි වෙන්නේ. එනිසා ඔයාලා විශ්වාස කරන්න නම් එපා. අද වඩන සද්ධාව, අද දිනු කරන පිළිවෙත්, අද ඔයාලා භාවනා කරලා, අද ඔය පින්නතුන්ලා බුදුරජාණන් වහන්සේ අරමුණු කරලා කරගන්න දේවල් මුළු සසරක් සුවපත් කරයි කියලා නම් හිතන්න එපා. මුළු සංසාරයක් සුවපත් කරයි කියලා නම් අනේ පින්වත්නි කවදාවත් හිතන්න එපා. ඔයාලට යම් කෙනෙක්ගේ ලස්සන කටහඬක් ලැබිලා නම්, ලස්සන රූපයක් ලැබිලා නම් ඔය සසර සද්ධාව වඩපු එක ප්‍රතිලාභයක් වෙන්න පුළුවන්. නමුත් එයා අද කටහඬ විකුණනවා නම්, එයා ලස්සන රූපේ විකුණනවා නම්, එයා ලස්සනට හම්බෙච්ච රූපේ විකුණනවා. ඉතින් ඒ රූපේ විකුණන්නේ කාමරාගේ වෙනුවෙන්. කාමරාගේ වෙනුවෙන් විකුණන්නේ. එතකොට මේ කාමරාගේ වෙනුවෙන් විකුණනකොට යාට ධර්මයේ පේන්නේ නැහැ. ඊට පස්සේ යා බොහොම ඉහළ මිලකට මිල කරනවා ඒක.
ඉතින් ඒ නිසා පින්වත්නි එහෙම කරාට පස්සේ ආයෙත් වැටෙන්නේ අනිත් පැත්තට. ඒ නිසා ඔය පින්නතුන්ලා නම් විශ්වාස කරන්න එපා. අද ඔයාලට තියෙන සද්ධාව සසරක් මාව සුවපත් කරයි කියලා හිතන්න එපා. සසර සුවපත් වෙන එකම පොට තමයි. එකම තැන. මුළු සංසාරයක් ඔබව සුවපත් කරන එකම තැන. ඔය පින්නතුන්ලාගේ අනුපස්සනාමය හැකියාව. ඔයාලට ඔයාලගේ මේ ජීවිතය අනුපස්සනා කරගන්න පුළුවන් හැකියාව තමයි මුළු සසරක් සුවපත් කරන්නේ. සසරක් සුවපත් කරන්නේ. එතකොට මේ සංසාරයේ සුවපත් වීම පිණිස අපි අර සද්ධාවෙන් දරන්න ඕන භාග්‍යවතුන් වහන්සේ. ඉතින් ඒකෙන් සෑහෙන්නේ නැහැ. දැන් බුදුරජාණන් වහන්සේ අපට වදාලා ලෝකේ මත විශ්වාසය තියන්නෙත් නැතුව තමන්ගේම අභ්‍යන්තරයත් විශ්වාස කරගන්නේ නැතුව ධර්මයේ මැදින් තියාගන්න කියලා. එතකොට වරදින්නේ නැහැ ගොඩක් වෙලාවට. දැන් බුදුරජාණන් වහන්සේ අර චුල්ලහත්ති පදෝපම සූත්‍රයේදී අපට වදාළේ කොහොමද? අපට බුදුරජාණන් වහන්සේ වදාළේ අර ඇතාව හොයාගෙන යනකොට ඇතාගේ අඩිපාරට විශ්වාස කරන්න එපා කිව්වනේ. දලපාර වැදිච්ච තැනට විශ්වාස කරන්න එපා කිව්වනේ. අතු කඩලා දාන තියෙන තැනට විශ්වාස කරන්න එපා කිව්වනේ ඇත්තු ඇති කියලා. ඉතින් මේ විදිහ පිට අතුල්ලපු තැන දැක්කට විශ්වාස කරන්න එපා කිව්වනේ. හරියට මේ අඩිපා ඇත්තඩියට රැවටුණා වගේ තමයි කියනවා. බුදු ගුණ ටික දරාගෙන ඉන්න කෙනෙක්ගේ රැවටීම. බුදු ගුණ ටික දරාගෙන ඉන්න කෙනෙක්ගේ රැවටීම. ධර්මී ගුණ ටික දරාගෙන ඉන්න මිනිස්සෙක්ගේ රැවටීම හරියට ඇත්තඩියට රැවටුණා වගේ. ඒ සූත්‍රෙ එහෙම තියෙන්නේ. දැන් ඔය පින්නතුල්ලා බුදු ගුණ ටික දරාගෙන ඉන්නවා. ඒ දරා ගැනීමම යහපතක්. ඒකෙන් කවදාවත් දුගතිය යන්නේ. හැබැයි මේ සුගතියට වැටෙනකොට වැටිච්ච ජීවිතයේ කෙලෙස් විසින් ඔබව අවුල් කරන්න පුළුවන්. ඒකයි මේ තියෙන ප්‍රශ්නේ. ඒකයි බුදුරජාණන් වහන්සේට ලස්සනට මල් ටික පුදනකොට ලස්සනට මල් වට්ටිය හදලා පිළිවෙලට පූජා කරනකොට යාට පිළිවෙලට මුළු අඟපසඟ හම්බ වෙනවා සසර. එයා එදාට ඒ අඟපසඟ විකුණන්න පුළුවන්. එදාට ඒ සද්දාව නැන්නේ. එතකොට මේ අඟපසඟ විකුණන එක එයාට පේන්නේ මේ වගේ ලස්සන රුවක්, ලස්සන හමක්, ලස්සන කොණ්ඩයක්, ලස්සන අඟපසඟක් උසට හරියන මාතක් ලැබිලා තියෙන්නේ. අනේ මම ලස්සනට මල් පුදාපුකම කියලා එයාට පේන්නේ නැහැ. එදාට බුදුරජාණන්සේ නෑ සමහර විට. එදා එතකොට කෙනෙක් එයාගේ රූපේ වර්ණනා කරනකොට ඒ හිස් වර්ණනාවට රැවටිලා එයා අධික මිලකට එයාගේ රූපේ විකුණන්න පුළුවන්. එහෙම අධික මිලකට රූපේ විකුණපු જાතියක් අපි. අපි හැමෝම වටිනා මිලකට රූපේ විකුණපු අය. වටිනා මිලකට අපි කටහඬ විකුණපු අය. අපි හැමෝම එහෙමයි. සාසර අනන්ත වැරදිච්ච જાතියක් නේ අපි. ඉතින් දැන් අදත් ඔය වැඩේම කරලා අපි ඉස්සරහට සුගතියේ යයි. එදාට කෙලෙස් විසින් අපිව අනාථ කරන්න පුළුවන්. ඒ නිසායි මේ ධර්මය ටිකක් වඩාත් අනුපස්සනාව පැත්තට යොමු වෙන්න ඕනේ. එතකොට ඇත්ත අඩියට රැවටෙන්න එපා කිව්වා වගේ බුදුරජාණන් වහන්සේ වදාලා කෙනෙකුට අහන්න ලැබෙනවා මේ විදියට. භාගතුන් වහන්සේ වදාලේ. බුදුරජාණන් වහන්සේ වදාලා ඇත්ත අඩියට අහුවෙන්න එපා කිව්වා. ඇත්තු ඉන්නවා කියලා. වාමනික කියලා ඇතින්නියෝගේ ලොකු අඩිපාරවල් තියෙනවා කියනවා. අහුවෙන්න නම් එපා කියනවා. හරියට ඇත්ත අඩියට අහුණා වගේ කියනවා බුදු ගුණ ටිකට විතරක් එයා හසු වී යනවා. ඇතර මේක හසු වෙනවා කියලා කියනවා නෙමෙයි මම මේ සද්ධාවට හානියක් වෙන්න නෙමෙයි කියන්නේ. එයාට අහන්න ලැබෙනවා කියන මේ බුදුරජාණන් සෝදාලේ. ඒ භාග්‍යවතුන් වහන්සේ සම්පූර්ණයෙන්ම පංචස්කන්ධය කෙරෙහි කෙලෙස් ටික අයින් කළා. බුදුරජාණන් වහන්සේ පංචස්කන්ධයේ දුකක් වශයෙන් දැක්ක වදාලා අවබෝධ කළා. ඒ පංචස්කන්ධය අතීතේ හටගත්ත විදිය අනාගතේ හටගන්න විදිය විනිවිද දැක්කා. ඒ භාග්‍යවතුන් වහන්සේ ඒ විනිවිද දැක්ක එකට කියන්නේ විද්‍යාචරණ සම්පන්නයි කියලා. ඒ විනිවිද දැක්ක බුදුරජාණන් වහන්සේ පංචස්කන්ධයේ Nirodhe මෙහිදී සාක්ෂාත් කළා. සුගතයි. බුදුරජාණන් වහන්සේ පංචස්කන්ධය ඇසුරු කරගෙන ගොඩනැගෙන කෙලෙස් විසින් භව කර්ම හදන්නේ නැති මට්ටමටම දුක ඉවර කළා. ලෝකවිදු. එමගේම පංචස්කන්ධේ Nirodhe ගැන ලෝකයට කිව්වා. ඒතර ලෝකේ පංචස්කන්ධයට අහුවෙච්ච සත්‍යෝ හැබෑනින් නම් මේ බුදුරජාණන්සේ වදාළ දේ කියලා බුද්ධ වචනේ විශ්වාස කළා. අනුත්තරෝ පුරිස ධම්මසාරති.
ඉතින් මේ පංචස්කන්ධය කෙරේ තණ්හාවෙන් දුවන්නේ මිනිස්සු විතරක් නෙමෙයි දෙවියොත් දුවනවා. දෙවියොන්ටත් බුදුරජාණන් අනුශාසනා කළා ඔය දුවන ගමන නවත්තන්න කියලා. එතකොට දෙවියොත් නැවතුණා. මිනිසුත් නැවතුණා. පංචස්කන්ධේ නිරෝධය සාක්ෂාත් කරන තැනකට සියලු දෙව් මිනිසුන් පෙළ ගැහුණා. සත්තා දේව මනුස්සාන. මේ පංචස්කන්ධේ නිරෝධය සාක්ෂාත් කරලා බුදුරජාණන් සැතපීලා හිටියේ නැහැ. බුදුරජාණන් සැතපීලා හිටියේ නැහැ. ගම් නියම් ගම් සිසාරා මහා කරුණාවෙන් මහා ප්‍රඥාවෙන් ලෝක සත්වයාට නිරෝධය ගැන කියන්ට වීදියට පිවිසුණා. වීදියට පිවිසුණා බුද්ධෝ. මේ ජීවිතයේදීම භාග්‍යවතුන් වහන්සේ පංචස්කන්ධේ නිරෝධය සාක්ෂාත් කළා භගවා. මේ මහණ්ඩ හම්බෙනවලු. එතකොට අනේ ඇත්තනේ නම් බුදුරජාණන් වහන්සේ නම් අසහාය පුරුෂයෙක් කියලා එයායකට සාදුකාර දෙනවලු. ඊට පස්සේ සාදුකාර දීලා එයාට අහන්න හම්බෙනවලු මේ භාග්‍යවතුන් වහන්සේ මේ පංචස්කන්ධේ නිරෝධය පිණිස ආදි කල්යාණං මජ්ජේ කල්යාණං පරියෝසాని කල්යාණං කියලා ධර්මයක් දේශනා කරනවා. එතකොට එයායකට සාදුකාර දෙනවලු. සාදුකාර විතරයි කියනවා. සාදුකාරේ විතරක් නම් තියෙන්නේ ඒක හරියට ඇත්තඩියට රැවටුණා වගේ කියනවා. බුදුරජාණන් වහන්සේ වදාලා පින්වත් මහණෙනි ඇත්තඩියට නම් රැවටෙන්න එපා කියනවා. හැබැයි ඒ ඇත්තඩියෙම දැනගන්නව ඇත්තු ඇති කියලා. එච්චරයි. අවිශ්වාසවන්ත කටයුතු නැහැ. හැබැයි එතනින් නවතින්නේ ඒකයි මේ කියන්නේ. ඇත්තඩියට රැවටෙන්න එපා කියනවා. චුල්ලහත්ති පදෝපම සූත්‍රයේ ඕකනේ කියන්නේ. ඇත්තඩියට රැවටෙන්න එපා කියනවා. එතකොට මේ එතනින් පස්සේ මොකද කරන්නේ? ඕන බලන්න මුළු නිවන් මඟම එක සූත්‍රයක තියෙන විදිය. බුදුරජාණන් වහන්සේ වදාලා මේ බුදු ගුණ ටිකට සාදුකාර දීලා ආදී කල්යාණ මජ්ජේ කල්යාණ පරියෝසాని කල්යාණ ධර්මයට යම් මිනිහෙක් සාදුකාර දීලා එතන නැවතුනොත් ඇත්තඩියෙන් ඇත්තු ඉන්නවා කියලා හිතලා අනිත් පැත්තට හැරුණා වගේ කියනවා. විශ්වාස කරන්න එපා කියනවා. ඒතර බුදුරජාණන් වහන්සේ වදාලා දැන් මේ ආදි කල්යාණ මජ්ජේ කල්යාණ පරියෝසాన කල්යාණ ධර්මය අහගන්නකොට එයාට නිර්වාණය කියලා එකක් පේනවනේ. මොකද්ද නිර්වාණය? පංචස්කන්ධේ නිරෝධය නිවන විදියට යාර පේනවනේ. දැන් අයි පංචස්කන්ධේ නිරෝධයට හරියන විදියටනේ බුදුරජාණන් වහන්සේ දරාගත්තේ. එතකොට එයාට නිරෝධයක් පේනවනේ දැන්. පංචස්කන්ධේ නිරෝධය එයාට පේනවා. ඒ පංචස්කන්ධේ නිරෝධය දැකලා පංචස්කන්ධය ගැන එයා ඊළඟට කලකිරෙන්න ඕන කියනවා. අන්න දෙවෙනි එක. බුදු ගුණ වලට සාදුකාර දීලා අනිත් පැත්තට හැරුණොත් ඇත්තඩියට රැවටුණා වගේ කියනවා. ඇත්තඩියට රැවටෙන්න එපා කියනවා. එතකොට එතනින් රැවටෙන්නේ නැත්නම් එයා මොකද්ද කරන්නේ? ඒ සාදුකාර හැමදාමත් දෙන්න ඕන. බුදු ගුණ ඇහෙනකොට සාදුකාර දෙන්න ඕන. බුදුරජාණන් වහන්සේ වෙනුවෙන් හැමදාමත් පිළිවෙලට මල්වට්ටිය තියන්න. හැබැයි විශ්වාස කරන්න හොඳ නැහැ. ඇයි විශ්වාස කරන්න හොඳ නැත්තේ? ඔය මල්වට්ටියම මා තුල ගොඩනැගෙන කුසල සංස්කාරය මාව සුගතියට ගෙනියනවා. හැබැයි මල්වට්ටියේ විපාකයම මාව කෙලෙස් වලට ඇදලා දායි ඉස්සරහට. මල්වට්ටිය විසින් ගොඩනගාපු කුසල සංස්කාරයම මාව ඇදලා දායි කෙලෙස් ඇතුළට. ඇයි එදාට ධර්මයේ තියෙයිද නැද්ද දන්නේ නැන්නේ. එදාට ධර්මයක් තියෙයිද? හයියෙන් හඬ ගාලා බුදුගුණ සජ්ජායනා කර කර මහසය මළුවට එකතු වෙලා හඬ ගාලා ස්පීකර් දාලා ශබ්ද විකාශන යන්ත්‍ර දාලා එක තාලෙට එක හඬට බුදුගුණ කියන එක ශ්‍රේෂ්ඨයි. හැබැයි එයාට ලස්සන මිහිරි කටහඬක් එක්ක යා මනුස්ස ලෝකෙට අරන් එයි ඒක. එදාට එයා කටහඬ ස්ටේජ් එකක් ගානේ විකුණනකොට එදාට තියෙන්නේ යාට සද්දාව නෙමෙයි. ශබ්දාව නෙමෙයි. ශබ්ද රාගය උපද්දවන කම. ශබ්ද රාගයේ උපද්දවනකම, කෙනෙක්ගේ කාමයන් අවුස්සනකම, කෙනෙක්ගේ අතුලාන්තය තුල උද්වේගයක් හදනකම. මිහිරට ඔය හඬවල් ලැබිච්ච ඔක්කොම ගායකයෝ පෙර සසර සද්ධාව වඩපු අය. අද තියෙනවද සද්ධාව? සමහරට එයා ඒ හඬම පාවිච්චි කර කර බුදුරජාණන්සට ගරහනවා. ඒ හඬම පාවිච්චි කර කර එයා මොකද කරන්නේ? පේනවනේ අපිට. එහෙනම් ඒකයි මෙතන නවතින්න එපා කියන්නේ. ඒ නිසා ඔයාලා සාදුකාරයට නැවතුනොත්, සාදුකාරයට රැවටුනොත් මේ අනුපස්සනා ක්‍රියාමාර්ග කොහොම වතුර යනවා. ඔක්කොම ඉවරයි. බලාගෙන ඉදි දිය වෙලා යනවා. ආයි ගන්න දෙයක් නැහැ. දෙක මොකද්ද? බුදුරජාණන් වහන්සේ වදාලා මහණෙනි ඇත්තඩියට රැවටෙන්නේ නැතුව ඉස්සරහට යන්න කියනවා.
ඉස්සරහට යනවා වගේ තමයි කියනවා. එයාට අහන්න ලැබෙනවලු නිවන් මඟ. මොකද්ද නිවන් මඟ? පංචස්කන්ධයේ නිරෝධය. සසර මඟ පංචස්කන්ධයේ කෙරේ පවතින කෙලෙස් මිටිය. පංචස්කන්ධයේ කෙරේ පවතින කෙලෙස් මිටිය. එහෙම දැකලා යා කෙලෙස් මිටියට කලකිරෙනවලු. පංචස්කන්ධයට කලකිරෙනවලු. අන්නේ කලකිරෙනවා වගේ කියනවා. නිවන් පංචස්කන්ධයේ මෙයයි පංච උපාදානස්කන්ධයේ මෙයයි කියලා දැනගෙන පංචස්කන්ධය කෙරෙහි උපාදානයක් වුණව පවතිනවා නම් ඒක නිවන කියලා දැනගෙන එයා පංචස්කන්ධය ගැන කලකිරෙනවලු. ඒක උපාදානය වෙන මට්ටම ගැන එයා හරියට කලකිරෙනවලු. ඒ කලකිරෙන කම කියලා කියන්නේ අර ඇත්තඩිය විශ්වාස කරන්නේ නැතුව ඉස්සරහට යනවා වගේ කියනවා. ඒ කලකිරෙනවා. එයා ලෝකය ගැන නෙමෙයි කලකිරෙන්නේ. කිසි දෙයක් ගැන එයා කලකිරෙන්නේ නැහැ. එයා කලකිරෙන්නේ මේ පංචස්කන්ධේ නම් වූ දුක පවතින එක. නැවත නැවත මේ පංචස්කන්ධේ හටගන්න එක ගැන එයා කලකිරෙනවලු. එහෙම කලකිරෙන එක හරියට පින්වත්නි ඇතාගේ පිට අතුල්ලපු තැන හම්බ වුණා වගේ කියනවා. කලකිරෙනවා කියනවා. එනි කමන්නේ දැන් මට කලකිරීමක් නේ තියෙන්නේ, නිකම්ම කලකිරීමක් නෙවෙයිනේ. ආර්ය වූ කලකිරීමක් නේ තියෙන්නේ කියලා එයා හැරෙනවලු. මට දැන් ආර්ය වූ කලකිරීමක් නේ තියෙන්නේ. ආර්ය වූ කලකිරීමක් මට තියෙනවා කියලා එතනින් නැවතුනොත් හරියට පිට අතුල්ලපු තැන දිහා බලලා හැරිලා ආවා වගේ කියනවා. ඇතා පිට අතුල් නෑ ඉතින් අඩිපාරක් තියෙනවා. පිට අතුල්ලපු තැනක් තියෙනවා. ඉතින් ආයැත්තු ඇති අනිවාර්යයෙන්ම කියලා හැරිලා ආවා වගේ කියනවා. එතකොට එහෙනම් පින්වත්නි සාදුකාරයේ තුලින් ඔයාලා පංචස්කන්ධ දුක ගැනමයි කලකිරිය යුත්තේ. ඒක නැත්තම් සාදුකාරය කියන්නේ කුසල සංස්කාරයක් නෙමෙයිද? කුසල සංස්කාරයක්. සසර පින්වත්නි මහ සැපයක් ඒක. මහ සැපයක්. බුදුරජාණන් වහන්සේට කරන බුද්ධෝපහාර පූජාව එයාව මහ විශාල සැපයකට අරන් යනවා. සැපයකට අරන් යනවා. එතකොට ඒ සැපය පින්වත්නි මහ පුදුම එකක්. සමහරලාට පහම් පත්තු කරනවා. පහම් පත්තු කරනවා. එක එක මිත්‍යා දෘෂ්ටික දේවල් වලට. ඒ මිත්‍යා දෘෂ්ටික දේවල් වලට පහම් පත්තු කරන කෙනාට එයා තුල ආලෝකය ඇති වෙනවා. හැබැයි ධර්මයට හරියන විදියට නෙමෙයි. සමහරට කරා මැදිලිය අතර උපදින්න පුළුවන්. එයා තුල යම් ස්වල්ප ආලෝකයක් තියෙනවා. කිසිම ප්‍රයෝජනයක් නැහැ. එයා තුල ඒ දල්වාපු පහනේ මිත්‍යා දෘෂ්ටිය කොහමද ආමාරුක වටරන විදිය. ඒ නිසා මේ අනුරූපී තත්වයන් තියෙන්නේ. ඔක්කොම එහෙමයි. ඔක්කොම අපි තුල තියෙනවා අනුරූපී තත්වයන්. ඒ අනුරූපී තත්වයන්ට ඊටාම සාධනීය මට්ටමේම වුණත් එදාට ධර්මයේ නැති වුණොත් කෙලස් ටික අපිට ගහනවා. අනුරූපී මට්ටමේ තත්වයන් තියෙන්නේ. හරිද? බුදුපහන දල්වන එක ශ්‍රේෂ්ඨ දෙයක්. බුදුපහන දල්වන එක ශ්‍රේෂ්ඨ දෙයක්. හැබැයි මේ බුදුපහනේ දල්වපු එකේ පිනට හරියන අනුරූපී සංකාරයන් අපිට බලපානකොට එදාට ධර්මී නැත්තම් එදාට කෙලස් ටික අපිට අභියෝග කරනවා. එදාට ඒ කෙලස් ටික අපිට අභියෝග කරනවා. ඒක නිකම්ම නෙමෙයි. සමහරට හිතන්න පින්වත්නි හරියට දැන් යම් කෙනෙක් හොඳට ධර්මී කතා කර කර ඉන්නවා. ධර්මී මඩල නැහැ. ඒ කියන්නේ නිවන් මාර්ග ගැන කලකිරලා නැහැ. අය ධර්මී කතා කරනවා. එතන නිවන් මාර්ග ගැන කිසි අදහසක් නැහැ. ඒ ධර්මී කතා වෙනේවට උදව් කරනවා. හොඳ දෙයක්. හරිම වටිනවා. ඒතර මේ බොහොම නිවැරදි දෙයට උදව් කරනවා. ඒ උදව් කරලා ඔන්න යා මැරිලා උපදිනවා මනුස්ස ලෝකෙ කියලා. හොඳ ලස්සනට කතා කරන්න යා දාන්නවා. ලස්සනට කතා කරනවා. ඒ දා ලස්සනට කතා කරනකොට ධර්මයේ නෑ ඉදා. සමහරට මිහිස් දේශපාලකයෝ අතරට වැටෙනවා. හිස් දේශපාලකයෝ අතරට වැටෙනවා. ඊට පස්සේ යාගේ අර කතාවේ හැකියාව පාවිච්චි කරන්නේ මහා ඕලාරික ක්ලේශයක් ඉස්මතු කරන්න. එක්ක තමන්ගේ මල්ල පුරව ගන්න. එතකොට යාගේ කතිකත්වය හරි චාතුර්යයි. හරි දක්ෂ කතිකයා. නමුත් මොකද දැන් උනේ? ඒ දක්ෂකම යාට හම්බ වෙනකොට ඒ දක්ෂකම යාට ලැබුණේ පෙර සමහර විට මේ
බුදුගුණ සජ්ජායනා කරපු කම නිසා වෙන්න පුළුවන්. නමුත් ඒ බුදුගුණ සජ්ජායනා කරනකොට හම්බුණු ඒ අනුරූපී කුසලයට එයාට ලස්සනට කතිකත්වයක් හම්බුණා සසර. එදා හම්බුනේ හිස් දේශපාලකයන්ගේ මඩ ගොඩට යා වැටුනේ. ඊට පස්සේ දෘෂ්ටියක් නඩත්තු කර කර තමන්ගේ නායකයා ඔසවන්ට හිස් කතා කරනවා. මවලා පෙන්නනවා නැති දේ හරියටම හරි. මිනිස්සු ඇස් දල්වාගෙන බලාගෙන ඉන්නවා. ඉච්චර දක්ෂයි. දැන් මොකද්ද වෙලා තියෙන්නේ? ඔන්න ඔය අමාරුයි වැටෙන්න පුළුවන්. ඒකයි බුදුරජාණන් වහන්සේ වදාළේ ඇත්ත අඩිය දැක්කාම හැරෙන්න එපා. තව දුරටත් ඉස්සරහට යන්න. ඊට පස්සේ හරියට පිටාතුල්ලපු තැන් වගේ ඒවා හම්බ වෙයි. ඒ කියන්නේ බුදු ගුණ ටිකට සාදුකාර දීලා ඔය පින්නතුන්ලා නිවන් මඟ ඒ කියන්නේ පංචස්කන්ධේ නිරෝධය ගැන ඔය පින්නතුන්ලා හොඳට දකින්න ඕන. දැකලා පංචස්කන්ධය ගැන කලකිරෙන්න ඕන. මේ බඳු පංචස්කන්ධයක් නැවත නැවත හට ගැනීම ගැන කලකිරෙන්න ඕන. කලකිරෙන්න ඕන. එතකොට මේ පංචස්කන්ධය ගැන කලකිරෙනකොට ඒ කලකිරීම හරියට පිටාතුල්ලපු තැනත් හම්බ වුණා වගේ. ආර්ය වූ කලකිරීම මට දැන් තියෙනවා මම ශ්‍රේෂ්ඨයි ලෝකෙට නෑ එම කලකිරීමක් කියලා එතනින් නවතින්න එපා කියනවා. තුන්වෙනි එක බුදුරජාණන් වහන්සේ වදාලා පින්වත් මහණෙනි එතනිනුත් එහාට ගිහින් අදි සීලය තුල ශක්තිමත් වෙන්න කියනවා. මොකද අදි සීලය තුල ශක්තිමත් වෙනවා කියන්නේ පන්සිල් රකින්න එකටද? පොයට පේවා සමාදන් වෙන එකද? නෑ පින්වත්නි අකුසල ධම්මා අකුසලස්ස ධම්මස්ස. කුසල ධම්මා කුසලස්ස ධම්මස්ස කියලා විරති සමාදානේ දකින්න කියනවා. අකුසල ධම්මා මොනවාද අකුසල ධර්ම? අකුසල ධර්ම තමයි ලෝභ දේශ මොහ. අකුසලස්ස ධම්මස්ස ඒකෙන් පැන නැගිච්ච අකුසල දහම් මොනවද? දස අකුසල්. කුසල ධම්මා අලෝභ දේශ සමෝහ කුසලස්ස ධම්මස්ස දස කුසල්. දස කුසල් ටිකක් දකින්න කියනවා. ඒ දස කුසලයේ ඉපදිච්ච හේතුවක් දකින්න කියනවා. දස අකුසලයක් දකින්න කියනවා. දස අකුසලයේ උපද්දවපු හේතුවක් දකින්න කියනවා. අන්න අදි සීලය. අදි සීලයට එකතු වෙන්න කියනවා. සසර කලකිරිලා බෑ කියනවා. අදි සීලයට එකතු වෙන්න ඕන කියනවා. ඒ එකතු වෙනකොට හරියට ඒ එකතු වෙනකොට ඒක හරියට මේ බුදුරජාණන් වහන්සේ වදාලා බුද්ධ දේශනාව තුළ තියෙනවා. ඒ එකතු වෙනකම හරියට අතු කඩලා දාපු තැන හම්බුණා වගේ කියනවා. ඇත්තු හම්බෙලා නැහැ. යාන්තම් ඇති ලෝකයාට දස කුසල් මොනවද? කුසල මූලයන් මොනවද? දස අකුසල් මොනවද? ඒ අකුසල් මූලයන්ගේ හේතුව මොකද්ද කියලා නේ හේතුඵල වශයෙන් ලෝකයා බලන්න දන්නේ නැහනේ. මම දාන්නවා කියලා නැවතුනොත් හරියට එයා එතනින් පින්වත්නි එයා නැවතුනොත් අතු කඩා දාපු තැන දැකලා ඇතු ඉන්නවා කියලා හැරිලා වගේ කියනවා. තවත් ඉස්සරහට යන්න ඕන කියනවා. ඉස්සරහට යනකොට එයාට බුදුරජාණන් වහන්සේ වදාලා එයාගේ සසර පුණ්‍ය සංස්කාරයේ විදර්ශනාවට ගන්න ඕන කියනවා. විමසන්න ඕන කියනවා විදර්ශනාවට වඩා. යම් දෙයක් එයාට ලැබෙනවාද යම් දෙයක් නොලැබෙනවාද ඒක කර්මඵල වශයෙන් දකින්න කියනවා. ඊළඟ එක කර්ම ඒකයි බුද්ධ ශාසනයේ ලාද ඒක හතරවෙනි එක ඔයගොල්ලෝ ගිහින් බලන්න මේ සූත්‍රය පෙන්නලා හතරවෙනි එක මම මේ කියපු දේශනාව අහලා කියවුවොත් තමයි තේරෙන්නේ. නැත්තම් තේරෙන්නේ නැහැ. ඒක දෙනවා ලද දෙයින් සතුටු වීම කියන එක. ඊළඟට නිවන් මගේ ප්‍රධාන දේ කියනවා. ලද දෙයින් සතුටු වීම කියන්නේ කර්මඵල ඔස්සේ කියවනවා කියන එක. නැත්තම් ලැබිච්ච එකෙන් සතුටු වෙන්න බෑ. කවදාවත් ලැබිච්ච එකකින් සතුටු වෙන්න බෑ. ලැබිච්ච දේෙන් සතුටු වෙන්න පුළුවන්. කර්මඵල වශයෙන් දකින්න කියනවා. එහෙනම් පළවෙනි එක මොකද්ද? බුදුරජාණන්සේගේ ගුණ දරා ගන්න එක. ආදි කල්යාණ, මජ්ජේ කල්යාණ, පරියෝසాని කල්යාණ ධර්මී දරා ගන්න එක. ඊළඟට පංචස්කන්ධය. එතකොට බුදු ගුණ දරන්න ඕන පංචස්කන්ධය අරමුණු කරලා. ඒ බුදු ගුණ ටික ඔක්කොම කියුවේ පංචස්කන්ධය ඇසුරෙන් එයා. පංචස්කන්ධය කෙරෙහි තණ්හාව කඩලා දාපු නිසා අරහං. පංචස්කන්ධයේ දුකක් දැවසින් දැක්ක නිසා සම්මා සම්බුද්ධ. අතීත අනාගත වර්තමාන පංචස්කන්ධයේ පැවැත්මේ ස්වභාවය දනින එක විඥාචරණ සම්පන්න. විඥා කියන්නේ ඒකනේ. අතීතේ අනාගතේ වර්තමානයේ තුන් කාලෙම දකින්න ස්කන්ධයන්ගේ අනමරත්න පැවැත්ම කොහොමද කියලා. ඊට පස්සේ පංචස්කන්ධයේ නිරෝධය උනස මේ ජීවිතේ සාක්ෂාත් කළා සුගත.
පංචස්කන්ධය ඇසුරු කරගෙන උන්වහන්සේ තුල මමත්වයෙන් නඩත්තු නොවිච්ච නිසා කෙලෙස් ටික කඩාගෙන වැටුණා. භව සංස්කාර කඩාගෙන වැටුණා. ලෝක විදු. ලෝකයට යන්ට ආයේ සංකාර ඉතුරුන්නේ නැහැ. අනුත්තර පුරිස ධම්මසාරති ලෝකයටත් කිව්වා පංචස්කන්ධය කෙරේ බැඳුණු විඥානයක් පවත්වන එක උඹලා අමාරු වැටෙන එක කියලා ලෝකයට කිව්වා. එතකොට මේ අමාරු වැටිච්ච මිනිස්සු කන් දුන්නා ඒකට. සත්තා දේව මනුස්සානන් සියලු දෙව් මිනිසුන්ම මේ කතාවේ ඉන්න බව උනාත කියනකොට දෙවියෝ දන ගැහුවා. මේ විදිහට ස්කන්ධය නැසුරු කරගෙන කියවනකොට ඒකට සාදුකාර දෙන එක. හැප්ත අඩිය දැක්කා වගේ. ඒක ඕනමයි. ඒ ටික නැත්තම් මොකුත් කරගන්න බෑ. ඒක ඕනමයි. හැබැයි ඒක නැවතුනොත් ඒක නැවතින එක අවදානමක් වෙන්නේ කොහොමද? අනුරූපී විපාක නැහැ නෙමෙයි. ඒ විපාකේ මුණ ගැහෙනකොට ශ්‍රද්ධාව නැති වෙන එකයි ප්‍රශ්නේ. මල් පුදාපු එකේ ඒක මල් පුදාපු පින වළඳන දවසට මල් පුදන වෙලාවේ තිබ්බ ශ්‍රද්ධාව එදා අහිමි වෙන එකයි ප්‍රශ්නේ. ඇයි ශ්‍රද්ධාව එදාට අහිමි වෙන්නේ? ශ්‍රද්ධාව කියන්නේ අනිත්‍ය වී යන සංකාරයක් පින්වත්නි. ශ්‍රද්ධාව කියන්නේ පදිංචි වෙලා ඉන්න පුළුවන් එකක් නෙමෙයි. ශ්‍රද්ධාව කියන්නේ අනිත්‍ය වී යන සංකාරයක්. ඕන්න ඔය ශ්‍රද්ධාව අනිත්‍ය වී යන සංකාරයක් විදිහට දකින්න එක පවා පින්වත්නි සංස්කාර විදර්ශනාවක්. කෙනෙක් බලන්න අකමැති වෙන්න පුළුවන්. සාමාන්‍ය ශ්‍රද්ධාව දියුණු කරන කෙනෙක් හිතන්න පුළුවන් අපෝ මේ විදිහට හිතන්න හොඳ නෑ කියලා. ශ්‍රද්ධාව අනිත්‍ය වී යන සංකාරයක් නිසා තමයි ශ්‍රද්ධාවට හරි ශ්‍රද්ධාවෙන් රැස්ුණු මේ කුසල සංස්කාරයේ වළඳද්දී ශ්‍රද්ධාව නැත්තේ. එදාට ශ්‍රද්ධාව නැති වුණාම ශ්‍රද්ධාව වෙනුවෙන් ඉදිරිපත් වෙන්නේ අකුසල සංකාර. ශ්‍රද්ධාව නම් සංකාර නෙමෙයි. අකුසල සංස්කාර ඉදිරිපත් වෙනකොට ශ්‍රද්ධාව මුල් කරගෙන යා තුළ ගොඩනැගිච්ච කුසලයේ වළඳන අවස්ථාවේ ඒක වළඳනවා විතරයි පින්වත්නි. එතනින් එහාට කෙලෙස් ටික මත තමයි යාට හිට ගන්න වෙන්නේ. ඒ නිසා ශ්‍රද්ධාව අනිත්‍ය වී යන සංකාරයක් වශයෙන් දකින්න අපි බය වෙන්න හොඳ නැහැ. දෙවෙනි එක මොකද? එතකොට යා පංචස්කන්ධය ගැන මේ කලකිරෙන්න ඕන. පංචස්කන්ධේ උපාදාන වෙන එක ගැන කලකිරෙන්න ඕන. ඒ කලකිරීම දෙවෙනි එක පිටාතුල්ලපු තැන දැක්කා වගේ. එතනින් හැරෙන්නේ නැතුව අදිසීලයට කුසලා ධම්මා කුසලස්ස ධම්මස්ස අකුසලා ධම්මා අකුසලස්ස ධම්මස්ස කියලා හේතු ප්‍රත්‍ය විමසන්න ඕන. හේතුව මොකද්ද? කුසලා අකුසලා ධම්මා කුසලස්ස ධම්මස්ස අකුසලස්ස ධම්මස්ස ඵලය. දස අකුසලයේ ඵලය හේතුව තමයි පින්වත්නි අකුසල් මුල්. ලෝභ ද්වේෂ මෝහ අලෝභ ද්වේෂ අමෝහ කුසල් මුල් හේතුව. ඵලය තමයි පින්වත්නි දස කුසලය. දස කුසල් දස අකුසල් කියන්නේ ඵලයක්. ලෝභ ද්වේෂ මෝහ අලෝභ ද්වේෂ අමෝහයන්ගේ. එයාට එතකොට හේතු ප්‍රත්‍ය පේනවා. එහෙනම් අදිසීලේ වනාහි කැලැල් වෙන සීලය දකින්න එක විතරක් නෙමෙයි සීලේ කැලැල් වීම පිණිස බලපාන මූල කෙලෙස් ටික අඳුන ගන්න එක.